සුබ දවසක් කියලා පිළිගන්නවා SL online bro academy එකට. මම ඔයාලට කිව්වොත් ඔයාලට Google Translate එක හරහා ඔයාලට දවසකට ඩොලර් 201ක් ඔයාලට earn කරන්න පුළුවන් කිව්වොත් ඔයා මොකද හිතන්නේ? ඇත්තටම මම අද ඔයාලට කියලා දෙන්නම් කොහොමද Google Translate එක හරහා අපි මේ වැඩේ කරන්න කියන දේ. ඒ දෙත් එක්ක වීඩියෝ එක පටන් ගන්න කලින් SL online bro academy එකට මුලින්ම ආව කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන්න. වීඩියෝ එක බලලා වීඩියෝ එක හොඳ නම් විතරක් channel එක subscribe කරලා වීඩියෝ එක අවසානට අපිත් එක්ක join වෙන්න කියලා ආරාධනා කරන ගමන් SL online bro academy එකේ සුපිරිම වීඩියෝ එකක් තමයි අද ගේන්නේ. මොකද කියනවා නම් ඔයාලට මතකද මේට එහෙම නැත්නම් මාස 11කට කලින් මගේ SL online bro එහෙම නැත්නම් මගේ පළවෙනි channel එකේ SL online bro channel එකේ ඔයාලට මෙන්න මේ Google Translate තරහා ඔයාට දාලා තිබුණා දවසකට ඩොලර් 100ක් earn කරන්න පුළුවන් කියලා. මෙන්න මේ වීඩියෝ එකට ලොකු කමෙන්ට්ස් ප්‍රමාණයක් තිබ්බා. ලොකු ප්‍රශ්න කොටකුත් එක්කන් තමයි එහෙම නැත්නම් මෙන්න මේ Google Translate කියන වැඩේ ඔයාට එහෙම නැත්නම් Google Translate එක හරහා කොහොමද ඔයා ඇත්තටම earn කරන්නේ? ඒක තමයි තිබුණු ප්‍රශ්නේ. එහෙම නැත්නම් ඔයා මේ වීඩියෝ එක බැලුවා නම් ඔයාට ඒ ප්‍රශ්නේ තියෙන්නේ නැති. එහෙම නැත්නම් මොකද්ද මේ වෙබ්සයිට් එක? එහෙම නැත්නම් කොහොමද මෙන්න මේ විදිය earning එකක් ගන්නෙ? ඇත්තටම ඔයාලා ගොඩක් ඕන කෙනෙක්. එහෙම නැත්නම් මෙන්න මේ වෙබ්සයිට් එක වැඩ කරන්න බෑ කිව්වා. එහෙම නැත්නම් මෙන්න මේ ladium.org එකේ කවුරුත් වැඩ කරලා එහෙම නැත්නම් earn කරන්න බෑ කිව්වා. ඇත්තටම සුපිරි වෙබ්සයිට් එකක් විදිහට. එහෙම නැත්නම් ඔයාලට පේනවා ඉතින් මේකේ earn කරලා මගේ balance එක තමයි තියෙන්නේ මේ. මගේ wallet එකේ මගේ balance එක මේ තියෙන්නේ. ඒකත් එක්ක මේකෙන් අපිට earn කරන්න පුළුවන්. කොහොමද earn කරන්නේ? ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් ladium.org. එහෙම නැත්නම් description එකේ ඇති link එක. ඔයා description එකේ link එකෙන් ගිහිල්ලා බලන්න පුළුවන්. මෙන්න මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන browse කියලා තැන තියෙනවා. මෙන්න මෙතන browse project කියන ඔප්ෂන් එක තියෙනවා. browse project කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේක. එහෙම නැත්නම් මම එදා මේ වීඩියෝ එක එහෙම නැත්නම් SL online bro YouTube channel එකේ දාපු වීඩියෝ එක මම කියලා දුන්නේ මෙන්න මෙතන language එහෙම නැත්නම් translate කියන ඔප්ෂන් එකේ එහෙම නැත්නම් project එකකට අපි කොහොමද එහෙම නැත්නම් project එකක් කරලා අපි earn කරනවා. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ language translate කියන ඔප්ෂන් එකේ ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට project තියෙනවා. මම කියන්නේ ඒ කියන්නේ language translate කියන දේම කරන්න කියනව නෙමෙයි. ඔයාලට මෙන්න මේකේ එහෙම නැත්නම් එක එක category එකේ තියෙනවා. ඒ වගේම මෙන්න මේ විදිහට graphic design කියන category එක තියෙනවා. ඔයාලට වෙනදි මෙන්න මේ graphic designing category මේ project වලට ඔයාලට ගිහිල්ලා join වෙන්න පුළුවන්. graphic designing ඒ වගේම මේ මෙතන තියෙන social එහෙම නැත්නම් digital social media marketing ඒ වගේම website softwares ඒ වගේම මෙන්න මේ category එහෙම නැත්නම් මෙන්න මෙතන registration කියන category එක තියෙනවා. registration කියන category එක ඕනම ගිහිල්ලා බලන්න. මෙන්න මේ registration කියන category එකේ මෙන්න මේ විදිහට registration නම් මෙන්න මේ register වෙනවට තමයි මෙන්න මේ registration කියන category එක වලට පේනවා. ඉතින් මෙන්න මේ හැබැයි සත ගණන් ගෙවන්නේ. සත ගණන් කියන්නේ ඩොලර්ස් 0.2ක් ඩොලර් 0.115ක් ඒ විදිහට මේ මෙන්න මේ මෙතන තියෙන ලොකු project ප්‍රමාණය මේ ලොකු project වල ඔයාලට තියෙන මෙන්න යට ගියාට පස්සේ register වෙන්න විතරයි. register වුණාට පස්සේ එහෙම නැත්නම් ඔයාලට පේනවා ඉතින් register and confirm email view one example ඒක ඔයාලට කරන්න තියෙන්නේ ඒකට මෙයා කියනවා ඩොලර් 5ක් එහෙම නැත්නම් ඩොලර් 7.5ක් අතර ප්‍රමාණයක්. ඇත්තටම ඔයා ඔන්ලයින් earn කරන්න බෑයි කියනවා නම් ඔයාට ඇත්තටම ඒක තමයි ඔයා කරගන්න ලොකුම මෝඩකම. අපිට ඔන්ලයින් earn කරන්න පුළුවන්. හරියට තමයි අපි මේ වැඩේ හරියට කරන්නේ නැති එක තමයි තියෙන ප්‍රශ්නේ. ඔයා ලෑටිඑම් එකට යනවා මම දැක්ක මම කමෙන්ට් එකක් තමයි හැමදේම කරන්න කිව්වා. ලෑටිඑම් එකට යනවා මම දාලා තිබුණේ මෙන්න මෙතන එහෙම නැත්නම් මෙන්න මේ language translate කියන option එක language translate එකට අපිට පුළුවන් එහෙම නැත්නම් අපිට Google එකේ තියෙන Google Translate use ගන්න පුළුවන්. ඔයාලා හැම එකටම බෑ කියන්න එපා. හැම එකටම බෑ කියවපුවම පස්සේ ඔයාලට ඇත්තටම බැරි වෙනවා. ඒක තමයි ඇත්තම කතාව. මෙන්න මෙතන මේ option එකේ තියෙනවා ඒ කියන්නේ registration කියන category එක. එහෙම නැත්නම් එතනින් ඔයාලට පුළුවන් Google Translate use කරලා ඔයාලා translate job එක කරන්න. ඒ වගේම මෙන්න මේකේ තියෙන ඕන දෙයක් අපිට කරන්න පුළුවන්. ඇත්තටම ඔයා මේ ගිහිල්ලා බැලුවොත් මෙතන තියෙන data entry and collection එහෙම නැත්නම් ඒ category. එහෙම නැත්නම් ඔයා ඒ කියන්නේ Latium website එකේ වැඩ කරන්න ඉතින් ඕනනම් ගිහිල්ලා බලන්න Trustpilot. ඒ Trustpilot එකේ 4.7 reuse rate එකක් තියෙනවා. ඇත්තටම Latium එක freelancer network එකක්. freelancer network එකක් නමුත් ඔයා මේකේ වැඩ කරන්න යද්දී ඔයාට ගිහිල්ලා මෙන්න මෙතන එහෙම නැත්නම් මෙන්න මෙතන profile එකෙන් ගිහිල්ලා verification එක කරගන්න වෙනවා. ඒකේ කියන්නේ මම ඔයාලට method එක කියලා දෙනවා. කරනවද නැද්ද කියන එක ඔයා තීරණය කරන්න. ඇත්තටම මෙන්න මෙතන verification center එකට ගිහිල්ලා ඔයා verification එක කරගන්න ඕන. ඔයාට නැත්නම් මෙන්න මේ වගේ. එහෙම නැත්නම් ඔයා හිතන්නකෝ මෙන්න මෙතන ඔයාට පේනවා ඇති මෙන්න මේ වගේ project තියෙනවා. අපි කියමුකෝ මෙන්න මේක ඔයා එහෙම නැත්නම් මෙන්න මේ project එකට කැමති නම්
ඔයා මේ ප්‍රොජෙක්ට් එකට කැමති නම් ඔයාට පුළුවන් ගිහිල්ලා එහෙම නැත්නම් මෙන්න මේක. ඒ කියන්නේ මේ ප්‍රොජෙක්ට් එකේ එක්ස්පෙක්ටඩ් කරනවා එහෙම නැත්නම් ඩොලර් 100ත් 135ත් අතර තමයි data entry වැඩක්. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා ඔයා කැමති. එහෙම නැත්නම් මෙයා ගෙවන්න ඩොලර් 100 නම් 135 නම් කැමති. ඔයා ගිහිල්ලා මෙන්න මෙතනින් ඔයාගේ බිඩ් එක. එහෙම නැත්නම් ඔයා හැබැයි මෙහෙමයි මේකේ බිඩ් කළා තමයි. ඒ කියන්නේ මේකට ලන්සු තියන්න ඕන. ඔයා ලන්සුවක් තියලා අඩුම ලන්සුවට තමයි මේ කට්ටිය මෙන්න මේ ගෙවන්න. ඔයාට මේ වැඩේ කරන්න පුළුවන්. ඒ කියන්නේ සම්පූර්ණ ටික මෙන්න මෙතන තියෙනවා. මෙන්න මේ විස්තර ඔයාලට පේනවා ඇති මෙන්න මේක ડોකියුමන්ට් එකක් විතර හදලා දෙන්න. ඇත්තටම ලේසි වැඩ කරන්න. ලේසි කියන්නේ ඔයාට ගිහිල්ලා අපි කියමුකෝ ඔයාගේ බිඩ් එක අපි කියනවා ඩොලර් 100යි කියලා. ඩොලර් 100ට ඔයාට ගිහිල්ලා මෙන්න මෙතන බිඩ් කරන්න පුළුවන්. ඔයාට බිඩ් කරලා ඔයාට මේක ප්‍රොජෙක්ට් එක දුන්නාට පස්සේ ඔයාගේ වර්ක් එක ඔයාට එහෙම නැත්නම් ඔයාට එනවා මෙන්න මේ විදිහට ඔයාට වර්ක් කරන්න පුළුවන් කියලා. ඔයා ප්‍රොජෙක්ට් එක ගිහිල්ලා කම්ප්ලීට් කරලා ඔයාට දින්නේ මෙන්න මෙයාට සෙන්ඩ් කරන්න. සෙන්ඩ් කරාට පස්සේ ඔයාගේ එහෙම නැත්නම් ඔයාගේ ඉන්කම් එක මෙන්න මෙතන තියෙනවා. ඒ කියන්නේ මෙතන ඔයාලට පේන්නේ මෙන්න මෙතන ගියාට පස්සේ ඕන ප්‍රොජෙක්ට් එක බ්‍රවුස් කරන්න පුළුවන්. ඕන කැටගරි එකක් මේකේ තියෙනවා. ඇත්තටම මේක ලොකු කැටගරි ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට මේකේවත් වැඩක් කරන්න බැරි නම් ඇත්තටම මෙහෙමයි. පොඩි කට්ටක් ගන්න ඕන. එහෙම නැත්නම් earn කරන්න. ඒක තමයි ඇත්තම කතාව. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන මේ ප්‍රොජෙක්ට් එක ගත්තා. මෙන්න මෙතන wallet කියන section එකේ තියෙන. ඒ කියන්නේ ඔයා ගන්න ඉන්කම් එක. එහෙම නැත්නම් හොයන ඉන්කම් එක මෙන්න මේ විදිහට ඔයාට wallet එක my wallet එකට ගියාට පස්සේ ඔයාට පේනවා ඉතින් මේක ඒ කියන්නේ මේක මම ඔයාලට ඉස්සලා 201 වෙනවා 201.1 මේක. ඒ කියන්නේ මේක නිකන් ක්‍රිප්ටෝ කරන්සි. ක්‍රිප්ටෝ කරන්සි නිසා උස් පාත් වෙනවා. ඒ කියන්නේ අද තියෙන බැලන්ස් එක නෙමෙයි හෙට උදේට බැලන්ස් එක තියෙන්නේ. ඒක ගැන වැඩි හිතන්න බෑ. ඇත්තටම ඔයාට පේනවා ඉතින් මෙන්න මේකේ ඒ කියන්නේ මම මෙන්න මේ කැටගරි එකෙන් තමයි මම earn කරලා තියෙන 201. ඔයාට පුළුවන් මෙන්න මේක. ඒ කියන්නේ ඔයාට ගිහිල්ලා මෙන්න මේකේ ප්‍රොජෙක්ට් වල ගිහිල්ලා බලන්න මෙන්න මේ ගෙවන කරන්සි එක තියෙනවා. මේකේ තියෙන්නේ ඉන්තුරියම් එක. එහෙම නැත්නම් මේක US ඩොලර්ස් වලින් මේක වර්ක්ස් වලින්. ඒ කියන්නේ මෙන්න මේ කැටගරි තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඕන කැටගරි. ඒ කියන්නේ ගෙවන බිට්කොයින් වලින් මේ දෙක ගෙවන. ගෙවන කරන්සි එක මේකේ තියෙනවා. ඒ ඔයාලට ඒ කැමති කරන්සි එක. ඒ කියන්නේ ඔයාගේ කරන්සි එක එහෙම නැත්නම් ඔයාගේ wallet එකේ පෙන්න මොන කරන්සි එකද. ඒ කියන්නේ අපි කියමුකෝ ඔයා බිට්කොයින් වල තියෙන ප්‍රොජෙක්ට් තමයි කරලා දෙන්නේ. බිට්කොයින් වල ප්‍රොජෙක්ට් කරා නම් ඔයාට බිට්කොයින් වල මෙන්න මෙතන ඔයාට එහෙම නැත්නම් බිට්කොයින් වල බැලන්ස් එක පෙන්නනවා. එහෙම නැත්නම් ඔයාට පේනවා ඇති මේ ඒ ගෙවන කරන්සි ටික තියෙනවා. ඔයාට පුළුවන් කැමති. ඒ කියන්නේ අපි කියමුකෝ US ඩොලර්ස් වලින් ආව නම් ඔයාට පුළුවන් ඒක PayPal through withdrawal කරගන්න. ඒ කියන්නේ ඔයාගේ මෙන්න මේකේ තියෙන එහෙම නැත්නම් ඔයාට පේනවා ඇති මෙන්න මෙතන US ඩොලර්ස් වලින් මේක ගෙවන්න. ඒ කියන්නේ ඩොලර්ස් වලින් ගෙවනවා නම් ඔයාට සම්පූර්ණ එහෙම නැත්නම් මෙන්න මේකේ ඩොලර්ස් කියන wallet එක දෙන්න. ඩොලර්ස් කියන wallet එකේ මෙන්න මෙතන withdrawal කියන තැනින් ඔයාට PayPal address එක දාලා withdrawal එක කරගන්න පුළුවන්. ඒ කියන්නේ P එක ඩොලර් 5ක් කැපෙනවා. ඒ වගේම ඔයාලට කැමති අපි කියමුකෝ බිට්කොයින් වලින් නම් ඔයා earn කරන්න මෙන්න මෙතන withdrawal කියන තැන දැම්මා. මෙතන බිට්කොයින් address එක දැම්මා withdrawal කරගත්තා. ඒ ඔප්ෂන් ටික තියෙනවා. අදම එහෙම නැත්නම් Google Translator මම මේ වීඩියෝ එක කරේ. මේ වීඩියෝ එක කරලා ඒ වීඩියෝ එකේ ගොඩක් කට්ටියම earn කරන්න බෑ. මොකද්ද මේ කියන කතන්දරේ. ඒ දෙත් එක්ක තමයි මම හිතුවා අද එහෙම නැත්නම් ඔයාලා මේ ටයිම් එකේ ෆ්‍රී නිසා මම මෙන්න මේ earning එක ඔයාලට මම පෙන්නුවේ. ඇත්තටම Latium කියන වෙබ්සයිට් එක හරහා අපිට earn කරන්න පුළුවන්. ඔයා කැමති නම් එහෙම නැත්නම් ඒ කියන්නේ ඇත්තටම මෙන්න මේ වෙබ්සයිට් එක හරහා තියෙන මේ ප්‍රොජෙක්ට් ලොකු ප්‍රොජෙක්ට් ප්‍රමාණයක් තියෙනවා. ඔයා ගිහිල්ලා ඒ කියන්නේ language translate කියන option එක මොකද ඔයා කැමති නම් language translate කියන option එක use කරන්න. language translate එකට Google Translate use කරන්න. ඒ වගේම ඔයාට මේ වගේ එක එක දේවල් ගන්න මෙතන service එක කැමති category එකක් තෝරගෙන කැමති project එකක් කරන්න earn කරලා withdrawal කරගන්න. ඇත්තටම ඒ වගේම මතක් කරන්න ඕන එහෙම නැත්නම් SL online bro academy එක එහෙම නැත්නම් SL online bro YouTube channel එකේ විදිහට ඇත්තටම ඔයාලට කැමති කෙනෙකුට එහෙම නැත්නම් online earn කරන්න මගේ support එක ගන්න පුළුවන්. කොහොමද support එක ගන්න කියනවනම් ඔයාගේ එහෙම නැත්නම් ඔයාට කැමති නම් මෙන්න මේ master courses තුනක් ඒක මේ වෙද්දි launch කරලා දිනවා. ඉස්සරහට මම ගමනක් යනවා. ඒ කියන්නේ මම දන්න හැමදේම step by step ඔයාලට කියලා දෙන්න තියෙනවා. කියලා දුන්න එක method එකක්වත් වැරදිලා නැහැ. ඒ කියන්නේ මගේ පළවෙනි recommendation එක YouTube එක. දෙවෙනි recommendation එක selling කරන්න පටන් ගන්න. මොකද selling කරන්න ඔයාලට රුපියල් 25000 30000 දීලා ඔයාලට invest කරලා කරන්න ඕනේ නැහැ. මම A to Z කියලා දෙන්නම්. drop shipping business එකට finally support කරලා දෙනවා. ඔයාලට drop shipping business එක හරියටම කරන්න මම කියලා දෙන්නම්. මහ ලොකු ගානක. ඒ කියන්නේ ඔයාලට වෙන එහෙම නැත්නම් අපි කියමුකෝ මෙන්න මේ social media marketing course එක වෙන්න පුළුවන්. කැමතිද? ඒ කියන්නේ මෙන්න මේ master courses තුනේම link එක මේ video එකේ description එකේ දෙනවා. description එකේ දෙන link එකෙන් ගියාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ විදිහට. එයාට පේනවාද? එහෙම නැත්නම් ඔයාලට 20000ක් කරන්නේ මේ master course එකේ දීලා තියෙන lifetime access. ඒ කියන්නේ ඔයා මේ social media වෙන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube එක වෙන්න පුළුවන්. drop shipping වෙන්න පුළුවන්. ඉස්සරහට එන master courses වෙන්න පුළුවන්. daily ඒවා ඒ කියන්නේ එහෙම නැත්නම් අලුත් update එකක් ආවට පස්සේ ඒක update වෙනවා. ඒ වගේම lifetime මේක ඔයාලට බලන්න පුළුවන්. නැත්නම් ඔයා course එකක් ගන්නවා වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා ගිහිල්ලා course එකකට join වෙනවා වෙන්න පුළුවන්. ඒවා ඔයාලට ඒ course එක කරා නැත්නම් 20000ක් ගත්තා රුපියල් 30000ක් ගත්තා. එතනින් පස්සේ ඉවරයි.
එච්චරනේ. නමුත් මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ෂෝ ඒ කියන්නේ ඔයාට ලයිෆ් ටයිම් ඇක්සස් එකක් දෙන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් මාව විශ්වාස කරලා. ඒ කියන්නේ මම ඔයාලට මොනවා හරි දෙයක් දෙයි කියලා හිතනවා නම් මෙන්න මේ මාස්ටර් කෝස් වල තියෙනවා මුලින්ම තියෙනවා ඔයා ජොයින් වෙන්න කලින් මේකේ තියෙනවා ඒ කියන්නේ මොකක්ද ඕවර්විව් එක තියෙනවා. ඕවර්විව් එක ගිහිල්ලා බලලා හොඳයි නම් අපිත් එක්කන් ජොයින් වෙන්න. කන්ටෙන්ට් එක ගිහිල්ලා බලන්න. ඒ කියන්නේ ඔයාට ඕන මාස්ටර් කෝස් එකට ගියාට පස්සේ මෙන්න මෙතන යට තියෙන මොනවාද මම මේකේ ඒ කියන්නේ මේ විදිහට උගන්වන්නේ කියන දේ සම්පූර්ණ වල කන්ටෙන්ට් එක බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට ලොකු මාස්ටර් කෝස් එක. කියන්නේ සෝෂල් මීඩියා මාකටිංగ్ කෝස් එක කියන ලොකු ඇත්තටම ලොකු කෝස් එක. මෙන්න මේ විදිහට කන්ටෙන්ට් එක දෙනවා. ඔයාට පුළුවන් මේ කන්ටෙන්ට් එක හොඳයි නම් විතරක් මෙන්න මේ මාස්ටර් කෝස් එකක් ඔයාට පුළුවන් අද ජොයින් වෙන්න. මොකද අද ෆ්‍රී ටයිම් එක පොය දවස් ඉන්නේ. ඒ දෙත් එකන් තමයි. ඒ කියන්නේ මම මේ ප්‍රූව් කරන්න ඒ නැත්තම් මෙන්න මේ වැඩේ ප්‍රූව් කරන්න තමයි මම අද මේ වීඩියෝ එක කරේ. ගොඩක් කට්ටිය බෑ කියපු දේ ඇත්තටම මේකෙන් earn කරන්න පුළුවන්. earn කරන්න පුළුවන් නිසා තමයි මම ඇත්තටම මේ වැඩේ ඔයාලට කියලා දීලා තියෙන්නේ. ඒ දෙත් එකන් අද වීඩියෝ එක හරහා ඔයාලට මොන හරි වැලියු එකක් ලැබුණා නම් මගෙත් එක්කන් හිටියොත් එහෙම නැත්නම් SL online bro academy එක එහෙම නැත්නම් SL online bro YouTube channel එක මගේ දෙකම කරන්නේ මම ඒ වගේම අපේ SL YouTube bro YouTube channel එකක් කරන්නේ මම ඒ වගේම කැමති කෙනෙකුට පුළුවන් මෙන්න මේ එහෙම නැත්නම් අද කරපු දේ හොඳයි නම් අපේ channel එහෙම නැත්නම් SL online bro academy එක එහෙම නැත්නම් SL online bro YouTube channel subscribe කරලා අපිත් එක්කන් ඉන්න. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්න. තවත් දවසක අලුත් වීඩියෝ එකක් හම්බෙන්න බලාපොරොත්තු වෙන සියලු දෙනාටම සුබ දවසක්.